ලාංකේය දෙටු පරපුර වෙනුවෙන් නිර්මාණය වූ එකම හා ප්‍රථම රියැලිටි උත්තමාචාරය සම්පත් සංහිඳ දරණ 60 plus සීසන් 5 විස්සයි විස්ස තරග වටයක් ආරම්භ කරන්න ලෑස්ති වෙන්නේ සුපිරි 20 දෙනාගේ තවත් සුන්දර උදවසක් මේ විදිහට අපි ආරම්භ කරන්නේ අදත් ආදරණීය දෙමෝපියන් 5 දෙනෙක් සූදානම් මේ වේදිකාවට ගොඩවන්න ඔවුන්ගේ ගායන දක්ෂතාවලින් අවසාන 16 දෙනා අතරට තේරීමේ බලාපොරොත්තු ඇතුව අපි බලමු කවුරුන් මේ විදිහට ගොඩ වෙන අපේ ආදරණීය දෙමෝපියන් ආදරණීය දෙමව්පියන් පස් දෙනා තමයි අද මේ වේදිකාවට ගොඩවන්නේ සුපුරුදු පරිදි ආදරණීය දෙමව්පියන් විනිශ්චයට ලක් කරන අපේ ප්‍රතිභාපූර්ණ විනිසුරු මඩුල්ල හඳුනා ගනිමු. ඔහු ගැන කතා කරද්දී ගායනීය භාවනාවක් ලෙස අපිට දැනෙන්න ගයන ඔහු ශාරද එඩ්වඩ් ජයගොඩි මහත්මයා. අයිබෝවන්. වගේම ගායනයේ සෙනෙහවන්තය ශාරද සෙව්වන්දි රණතුංග මහත්මයා. අයිබෝවන්. කල්පනා නව සංකල්පනා කරන්න දක්ෂ ඔහු संगीत अध्यक्ष लाहिरु पेरेरा महात्मा संगीते रसवेदन विवाद वृंदे रॉकी प्रमुख वृंदेदा मददवस्य पलमु आदरणीय अम्मतमे वेदिका बारदु मे प्रमुखन सिट फेमिनिन पद्मा रंजनी महात्म्य
විසිල ගන්නද කොල්ලා? කොල්ලා විසිල ගන්නද? ආයි රංජනි අම්මේ අර එඩ්වර්ඩ්ස්ගේ කතාවක් තියෙනවා මේ මන්න රංජනීයයි කියලා. එහෙමයි ආ. නේද එඩ්වර්ඩ්ස්? ඔව්. රංජනි ඔබ දන්නවද දන්නේ නැහැ. හ්ම්? ඔබට ඕනෑම ශෛලියක ගීතයක් ගයන්න පුළුවන් බව. හ්ම්? දැන් මේ අමිලා නදීෂානි නව පරපුරේ කෙනෙක් ඇත්තටම මේ සින්දුව මේ ලයිස්තුවේ දකින්නකොට මම ටිකක් හිත ගැස්සුණා. ඒක දැන් ඉවරයි. ඔබතුමිය මේ ගීතය හරියටම ග්‍රහණය කරගෙන තිබුණා. තනුව මම හිතන්නේ මේක මේ නන්දන වික්‍රමගේ ලියලා තියෙන්නේ තේජා ඉද්දමල්ගොඩගේ සංගීතයට. ඉතින් අනේ ඕනේ දෙයක් මං ඕනේ දෙයකට ඔට්ටුයි. නේද? එහෙම ඔට්ටු වෙන්න දිගටම ජය වේවා. Thank you. මම ඇත්තටම අද වේදිකාවේ සැබෑ වෙනසක් කරා. මොකද ඔය ගායන ඒ පැත්තෙනුයි එතකොට පොඩි තිබ්බනේ පොඩි එක. කවදාවත් කියන්නේ බලාපොරොත්තු නොවෙච්ච දෙයක් අම්මගේ අද ඉදිරිපත් වුණා. හරිම සන්තෝසයි අම්මා. අර කිව්වත් වගේ මමත් හරිම බයෙන් හිටියේ. හැබැයි දන්නවා ඉතින් අම්මගේ දක්ෂතාවය කොහොමද කියලා අපි. රසවින්ද අම්මා හරිම ලස්සනයි ගායන. සුබපතනවා අම්මට. රංජනි අම්මා ඒක ගත්තු රිස්ක් එක තමයි. අනිත් එක දැන් අපේ කට්ටිය දැන් බලපුවාම හිතනවානේ දැන් මෙයා අලුත් එකක් කියයි. මෙයා අලුත් එකක් කියයි කියලා. හැබැයි රංජනි අම්මා අලුත් එකක් කරයි කියලා නම් මම අපි හිතුවේ නෑ කවදාවත්. අනිත් එක ඒ ගීතයට අදාළ විදිහට ඒ හැසිරීම අම්මේ මරු. ඒක ඒ අර අතක් උස්සලා ඒක ටොප්. ඒ කියන්නේ ඒක මේක තමයි අත්‍තරම වෙන්න ඕනේ. මේක තමයි වෙන්න ඕනේ මේ අපේ එඩ්වඩ් අංකල්ලායි අපේ අතර ඇත්තටම කිව්වොත් එහෙම අපි අපි දෙකල් අපේ මේ මේ ඇතුලේ ඉන්න කට්ටිය අතර කිසිම ගැප් නැහැ. අපි ඔක්කොම එකට ඉන්නේ. ඒ හරිම සුන්දරයි ඒක. ඉතින් ඒ වගේ මේ ජෙනරේෂන් ගැප්ස් කියන එකක් කියන්න අවශ්‍යම නැහැ කවදාවත්. ඉතින් රංජනී අම්මේ ඔයා එක ඔප්පු කරලා ඔයා එක ඒ එසන්ස් එක ගෙනල්ලා පෙන්වුවට බොහොම ස්තුතියි. අපි පළවෙනි එක විදියට පුදුම ප්‍රබෝධයක ඉන්නේ. ජය වේවා. රංජනී අම්මේ ජෙනරේෂන් ගැප් ඕන්නේ නැහැ ඔය කාලෙට කියලා අපිට කියන්න හයිය හත්තිය තියෙන සම්පත් සංගීත සේවය විතරම කියනවා පටන් ගන්න තිබුණා. මොකද ජෙනරේෂන් ගැප් නැහැ. හදවතින් තාම තරුණයි කියලා කියන්නේ සම්පත් සංගීත සේව. ඒ නිසා ජේෂ්ඨ පුරවැසි ඔබත් අදම ආරම්භ කරන්න මාසිකට දේවතාවක් පොලිය ලබා දෙන වගේම වසරකට රුපියල් මිලියන 150ක් දක්වා නොමිලේ වෛද්‍ය ප්‍රතිලාභات ලැබෙන ලංකාවේ තියෙන එකම ජේෂ්ඨ විතරම කියනවා සම්පත් සංගීත සේව. අපි කෙටි විරාමයක් අරගෙන ඉන්නම්. රංජනී අම්මගේ වගේම මන රංජනීය ගායනාවලින් අද වේදිකාව මන රංජනීයම වෙනවා. මේ විරාමෙන් අනතුරුව ඔහොම මෙන්න මේ සම්පත් සංගීත දෙරණ 60 plus season 5. විරාමෙන් අනතුරුව නැවතත් ඔබ එකතු වී සිටින්නේ සම්පත් සංගීත දෙරණ 60 plus season 5 සමගින්. මෙන්න ගේන්න ලෑස්ති වෙන්නේ ප්‍රියා හඬ. ප්‍රියාගේ හඬ ප්‍රිය මන්මත් වෙලා යන හඬ. මෙන්න ධනවර්ධන ගාල්ලගේ මහත්මයා. සරතස නිවා දිවි කතරේ ඔබ හමු වුණා මට සොදුරි දිය ගලනා උල්පත් මව මවා සරතස නිවා දිවි කතරේ ඔබ හමු වුණා මට සොදුරි වියලුනු දෙතොල් සීසිලෙන් තෙමා
බුබුදා උපුල් නෙත් යුගයෝමා රාණ වායුරිය කළ සිංහද තුල සැරිසරා සරතස නිවා දිවි කතරේ ඔබ හමු වුණා මට සුඳුරී සඳවත ඉතින් පාල නැහැපියේ ඔබේ වත ළඟින් මගේ වත තියේ හෙට යයි තවත් දිනක් මට ඇත ඔබ නිසා සරතස නිවා දිවි කතරේ ඔබ හමු වුණා මට සුදුරේ දිය ගලනා පත් මව මවා සරතස නිවා දිවි කතරේ ඔබ හමු වුණා මට සොඳුරි අයිබුවන් අයිබුවන් තාත්තේ අයිති මොනාද කතා කොහොමද දැන් ප්‍රියා මුදලාලට බිස්නස් එක වැඩිද මේ දවස්වල තාත්තේ හොඳයි බිස්නස් එකේ තියනනේ ඔව් තියනනේ අද අපේ ප්‍රියා මුදලාලගේ මේ බිස්නස් එකේ තත්ත්වය කොහොමද මේ ලයිරු මාත්‍යා අති විශිෂ්ටයි සර් සර් අතරම මේ බලාපොරොත්තු වෙන ලෙවල් එකක් අපි තියනවා ඒ ලෙවල් එක අපේ හෝල් ඒ ලෙවල් එකට වැඩියෙන් තමයි අපි සිං කරන්න ඕනේ මේ ඉදිරි වටවල වලට අතරම ඒ ඒ බලාපොරොත්තු ඉෂ්ට කළා ඔබතුමා හරිම ලස්සනට ගායනා කළා ඉතින් ඒ ධනවර්ධන ගාල්ලගේ කියන එක අද තිබ්බා ජය වේවා බොහොම ස්තුතියි සර් ලස්සන ඔය විදිහට ගීතය ගායනා කරනකොට තාත්තා අර කාගේ වුණත් සරතැස නිවෙනවා ඇත්තටම හරිම ලස්සනයි තාත්තගේ ගායනය ගොඩාක් රස විඳින්න පුළුවන් අර මුල් ගායනයට ගොඩාක් කිට්ටුයි තාත්තගේ ගායනය එහෙනම් අර එහෙම දැනුන්නේ නැහැ තාත්තා ඇත්තටම ආදුනිකයේ කියන එක අපිට චුට්ටකේ දැනෙන එක තාත්තා අඩු කරා තාත්තගේ ගායනේ විනායකව තාත්තට ඈ බය වෙලා ඉන්න තාත්තා සුබපතන දිය ගලන උල්පත් මව මව හරියට උල්පතක් වාගේ ලස්සනට වතුර ගලන උල්පතක් වාගේ තමයි ඔබේ ගායනේ මම දැක්කේ හැබැයි ඉඳලා හිටලා අර උල්පතට පොඩි රොඩු කැල්ලක් වැටුණා එක තැනක දෙක තැනක ඔව් එක තැනක දෙක තැනක ඉතින් අනේ ඒ රොඩු ටික අයින් කරගමු එතකොට නිකන් ආයේ එනවා පිරිසිදු ජලය එනවා හොඳයි ඔබතුමාගේ ගායනය ගැන හරි සතුටුයි ප්‍රියා සූරිසේන මහත්තයාත් මේ වෙලාවේ බොහොම ආදරෙන් මතක් කරනවා තාත්තේ ඔය උල්පත වටේට net එක ගාමුද ඒක රොඩු වැටෙන්නේ නැහනේ net එක ගාමුද net එක සම්පත් සංගීතසේ හරි අපි තාත්තගේ ගායනේ නඳුරුව අපි ඊළඟට තවත් ආදරණීය තාත්ත කෙනෙක්ට තමයි මේ වේදිකාව බාර දෙන්න ලෑස්ති වෙන්නේ මේ රත්මලානේ සිට පැමිණෙන තිලක් මයුරතිස්ස මහත්මයා kuli komali manali malgomuve tanivela malke kuli komali manali malgomuve tanivela adakusumak vi pipigiyado adakusumak vi pipigiyado
කලබලි මල් කැකුලි කොමලි මනාලි මල් කොමුවේ තනි වෙලා යෞවනයේ රන්වන් කැලුම් දී කොමල බඳ දිලිසුනේ ජීවනයේ උයනයි නෙවුම් වී මලින් සැදී හිනෙහුනේ සුපිපි කුසුමේ සුවඳ අරන් සුහමයි සිවුරුදිගේ මල් කැකුලි කොමලි මනාලි මල් ගොමුවේ තනි වෙලා නාදෙන් බඹරා බිඟුම්දී කුසුම්වනේ රොන්ගනි ආදරයෙන් පිරි කැකුළු හද කාහටදෝ හුද කළේ සදා දිලේවා උයන ඔබේ පිපේ වාසනා මල් කැකුලි කොමලි මනාලි මල් ගොමුවේ තනි වෙලා මල් කැකුලි කොමලි මනාලි මල් ගොමුවේ තනි වෙලා අද කුසුමක් වී පිපිගියාතු අද කුසුමක් වී පිපිගියාතු කලබලේ මල් කැකුලි කොමලි මනාලි මල් ගොමුවේ තනි වෙලා අයිබුවන් තිලක් තාත්තේ අයිබුවන් අයි ලක්කේගේ අදනා හිලක් නෑ වගේ කියලා මට පේන්නේ කොහොම තිලක් තාත්තේ මේ දවස්වල ලක්කේ කැරකෙන විදිය තාත්තගේ තාම හිතාගන්න බෑ තාම හිතාගන්න බෑනේ අද තිලක් තාත්තගේ ලක්කේක කොහොම කරකේද සිමන්දි මහත්මිය තාත්තයි ගීතය තාත්තගේ ආරට හරිම මිහිරිව ගායනා කරා හැබැයි මට දැනුණා පොඩ්ඩක් අර තෝරා ගැනීම ගැන චුට්ටක් තව වැඩිපුර හිතුවොත් කියලා මොකද මේක මගේ පෞද්ගලික අදහස තාත්තා මට හිතනවා මීට වැඩිය හොඳට ගායනා කරන්න පුළුවන් කම තියනවා තාත්තට කියලා ඒ නිසා ඉතින් ඒකට අර ටිකක් කල් ගත වෙනවා හැබැයි අපි හරිම දේ අපේ හඬටයි ඒ ගායනයට ගැළපෙනම දේ තෝරගන්න ඕනේනේ කොහොම වුණත් රස විඳින්න පුළුවන් ගායනයක් තාත්තගේ ආරට තාත්තා ගායනා කරා සුභපතන බොහොම සුබ එඩිට් සර් සෙව්වන්දි හැබැයි මට හිතෙන්නේ වෙන එකක් මට හිතෙන්නේ ඒ චිත්‍රපටයේ ජෝතිපාල මහත්තයා ගයපු ආකාරයටම ඒවා ලස්සනට යොදාගෙන ඔබතුමා ඒ හැඩය ලස්සනට ඉදිරිපත් කළා කියන එකයි මට දැනුනේ මේ ගීතේ තනුවේ හැඩය රොක්සාමි මාස්ටර්ගේ හැඩය ඔබතුමා ගත්තා කියලා තමයි මට හැඟෙන්නේ බොහොම ස්තුතියි ජය වේවා thank you දැන් අර කලින් කලා විදිහට මේ දෙන්නව ස්ථිර කරන්න බෑ මොකද දෙන්න දෙකන්නේ කොහොමද මම වින්දා තාත්තේ ඇත්තටම ගොත් එහෙම මේ තාත්තගේ ඉදිරිපත් කිරීම මම වින්දා ඉතින් සහ තාත්තට සින්දුවේ ගත්තොත් එහෙම පිචින් ප්‍රශ්නයක් වෙලා තිබුණ නෑ තාත්තා සින්දුවේ තනුව දිගටම තියාගෙන හිටියා ඒකට
සාධාරණ කිෂ්ඨ කලා කියලා කියන්න පුළුවන් සහ තාත්තා තාත්තගේ ආතල් එක ගත්තා ඒක තමයි වෙන්නේ ඒකට ඒකට 100%ක් ලකුණු දෙනවා ජය වේවා thank you තාත්තා තාත්තගේ ආතල් එක ගත්තා වගේ බලන් ඉඳපු අපිත් තාත්තා දියවල්ලා ඒක ගත්තා ඒ ආතල් කුඩු කරන්න ලෑස්ති වෙන්නේ sorry මේ වැදින දෙම්මට अभी कट विरा करें नवत बट एक सूदान मेगिन मे संपत् संगीत दरों 60 प्लस सीजन 5 नवत वतावा के सिटिने संपत् संगीत दरों 60 प्लस सीजन 5 समगिन राइट वेंदेसिया दामुद वेदिकावट बैला वेंदेसिया करगिन मेन्न एन्न लास्ति वेला इन्ने जगत जय सूर्य महात्म्या प्रसंग वेदिका आदरीय गायन शिल्पी जगत ये मुट्ठ कड़की होने
හැබැයි පවිත්‍ර ඔක්කොට වඩා හොඳයි නේද බෑකප් dance කෙනෙක් වුණා නම් මම ඔයාව ගෙනියන ඉස්සරහට මම concert එකට මාත් මොකද රම්බරිට නටමුද රම්බරිට නටමු ලයිරු මාත් මේ නටමු නිසා එතනින්ම ගමුනේ මම මේ මේ ඇත්තටම තාත්තේ ඉතාමත්ම අනර්ඝයි කියලා තමයි කියන්න දෙන්නේ හිනා වෙන්න හිනා වෙලා ඉන්න නැත කියන්නේ දෙන්න ඕකේ හරි අනර්ඝයි කියලා කියන්නේ මේවයි අර ඒ ඒ ඒ වෙලාවේ සතුටු කරන්න පුළුවන් හැමෝම සතුටු කළා ඒක තමයි එක මට නම් ඒක එක හරිද දෙකට එනවා මගේ ගායනය සතුටු කරනවත් එකම ඇත්තටම මේ කොච්චර කියන්නේ සාමාන්‍යයෙන් ඔහොම හෙල්ලෙනවා කියලා කියන්නේ වොයිස් එකත් හෙල්ලෙනවා පොතේ හැටියට ඇත්තටම කිව්වොත් එහම අපි ප්‍රසංග වේදිකාවක ඒ ඔය ඔය කියන ආරේ ප්‍රසංග වේදිකාවල තමයි මාත් ඉන්නේ ඇත්තටම කිව්වොත් එහම ඒ වේදිකාවකට දෙන්න පුළුවන් 100ක් සාධාරණ ඉෂ්ට කළා කියලා කියන්න පුළුවන් hina වෙන්න තාත්තේ ජය වේවා ගොඩක් ස්තුතියි සර් गायना करने के अतट मे बलापुरना सतुट करने के मे ताता उपरे मेटम कराता हरिम सतोषाई अभी अतटम गोडा मुखा दिखा नटे ताता हेमदाम आवामी हेमदाम इकने अतम गोडाक विंद तात के गायने हरिम हाई गाय බලම තීන්දුව ඒ වගේම තියනවාද කියලා. තව එකක් කියන්න ඕනේ. මේ ඔය කොස් මේ අපේ ළමයි අඳින්න ඕනේ යවනේ මේ තාත්තා දැන් ඉන්න බලන්න කොහොමද කියලා වැඩක් නැහැ නේ. ඒක මරු. ඒක බඩ අපිට කියන්න බුණා. ඉතලට ගායනය හොඳයි. ඉතුරු ටික කියන්න බැරුණා. ඉතින් ඒකinda තාත්තේ හොමම යන්න. මරේ මරු. පවිත්‍ර තව දෙයක් කියන්න තියෙනවා මේ නිහල් නෙසන් මහත්මයා ආදරෙන් මතක් කරනවා. අපි මේ වැඩ ඔක්කොම දාන්නේ එතුමාගේ ගීතවල. ඔව් සර්. මට ගොඩාක් උදව් කරා සර්. Right. මොකද බයිලා වෙනුවෙන් පෙනී සිටිනවා කියලා කියන්නේම හරිම ඇත්තටම කිව්වොත් එයා මාර පෞෂයක් තියෙන්න ඕනේ. ඉතින් බොහොමත්ම ස්තුතියි මේ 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 වගේ ගීත අපිට මේ සතුටු සතුටු කරන්න දුන්නා කියලා කියන්නේ එතුමත් ඉන්න තැනක සතුටෙන් ඉන්න කියලා තමයි ප්‍රාර්ථනා කරන්නේ. ඉතින් මේ වගේලා අපි ප්‍රාර්ථනා කරමු සර්. අපි හැමෝගෙම ප්‍රාර්ථනෙයි. මේ ප්‍රාර්ථනයත් එක්ක අපි කෙටි විරාමයක් ලබා ගන්න ලෑස්තියි. ඔහොමම ඉන්න මේ සම්පත් සංහිඳ දරණ 60 plus season 5
ගායන වයන රඟන ලදුන් මුදක හිටියේ නෑ සම්බත වගේ කරත්ත නෑ වාහන අඩු නෑ ඔබ එක්කලා තුඩු පොලේ උරු පදිනවා වගේ නෑ ඔබට තිබේ ආදරේ මම කියාලා දෙන්න ගසක තිබේ තල් කොළ මදි යාලා දෙන්න ඔබේ ලස්සන සිනාව මොහොතකට දකින්න කුරුල්ලෙක් වෙලා හිතේවා ඉගෙනලා එන්න දවසට අහස දිහා මම් බලන්නේ නෑ බලන්න බැරි වේදනාව ඔබ නොදන්නේ නෑ ඒ මුනේ ඔබේ මුනේ වැඩි වෙනසක් නෑ ඔබ එක්කලා තුඩු පොලේ ඔරු පදිනවා වගේ නෑ මගේ ගතින් මෙහෙ හිටියට හිතනම් මෙහෙ නෑ මම එනකොට ආපසු එය ඔබ මට දුන්නේ සිරියාවිය දැක ගන්නට එන දින දුර නෑ ඔබ එක්කලා තුඩු පොලේ ඔරු පදිනවා වගේ නෑ ඔබට තිබේ ආදරේ මම කියාලා දෙන්න ගසක තිබේ තල් කොළ මදි කියාලා දෙන්න ඔබේ ලස්සන සිනාව මොහොතකට දකින්න කුරුල්ලෙක් වෙලා හිතේවා ඉගිලිලා එන්න කුරුල්ලෙක් වෙලා හිතේවා ඉගිලිලා එන්න කුරුල්ලෙක් වෙලා ජයරත්න මහත්තයාට ගෞරව දෙක තුනක් තියෙනවා පුද කරන්න. මොකද එකක් තමයි මේ දැන් අපේ ගීත ලියන ක්ෂේත්‍රයේ ගීත රචකයන්ගේ අකුරු දෙකකින් නමක් රඳවා ගත්ත එකනේ තමයි කරු. කරු අයියා කියන්නේ කරුණාරත්න අබේසේකර සූරින්. එතකොට PLA සෝම්පාල එතුමා තමයි මේකට නව තනුවක් නිර්මාණය කළේ. මේක ජයරත්න මහත්තයා කොලේක එහෙම ලියලා තියෙනවා මේ ගීතය. එක පිටුවක ලියන්න බෑ. ඒ තරම් දිගයි මේ ගීතය. ඉතින් ඔබතුමා අකුරක් නැර මට කටපාඩම් මේ ගීය. අකුරක් නැර හරියටම ගායනා කළා. ඒකට මම ගෞරවය දෙනවා ඔබතුමාට. ස්තුතියි. අනික මේ ගීතය තෝරාගත්තට මේක බීට්ස් දෙකකට යන්නේ. ස්ථායි කොටස, ඒ කියන්නේ කෝරස් එක යනවා 3-4. තුනෙන් තුනට. ඉතිරි කොටස යන්නේ 6-8. ඉතින් මෙන්න තරගවලට ගේන්න ඕන ගීත. ඒ ගෙනාවට වෙනම ගෞරවයක්. ඔබතුමා නිවැරදිව මේක ගායනා කරුවට අනෙක් ගෞරවය. ස්තුතියි සර්. ස්තුතියි. ජය වේවා. ස්තුතියි සර්. තාත්තගේ හඬ හරි සුවිශේෂ හඬක් තාත්තර තියෙන. අර මට වෙලාවකට හිතෙනවා ස්ක්‍රීන් වොයිස් එකක් තාත්තර තියෙන්නේ. නිකන් අර චිත්‍රපට පසුබිම් ගායනයට වගේ. අන්න එහෙම එහෙම හඬක් මට තාත්තගෙන් ඇහෙන්නේ. විඳින්න පුළුවන් හඬක් තාත්තා. ඇත්තටම හරිම ලස්සනයි. ඒ ගායනය ගොඩාක් රසවින්දා, ගොඩාක් රසවින්ද. ස්තුතියි. මම කිව්වනේ අර තරුණ පරවුරට ළඟින්ම තියන්න පුළුවන් තාත්තා මේ තාත්තා කියන.
මේ අද තරණ පුරට ආදාශයකුත් දුන්නා අත්‍තරම කියනවා නම් ඒ කියන්නේ මේ දැන් අර ගීත එඩ්වඩ් අංගල් කිව්වා වගේ මේ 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 මේක තෝරා ගැනීම තුල ඉතින් මේ arrangements ඇයි අපි කරන්නේ නැත්තේ මෙහෙම දේවල් ඇයි වෙන්නේ නැත්තේ එහෙම ගොඩක් දේවල් ඔව් එම්.එස්. ප්‍රනාන්දු මහත්මයාව ආදරෙන් මතක් කරනවා ලංකාවේ මියුසික් තියෙන ඕන තරම් දේවල් උකහා ගන්න පුළුවන් දේවල් ඉතින් තාත්තේ ඔයා ඔය කරපු දෙයින් අපේ පොඩි කොල්ලන්ට කෙල්ලන්ට ඇත්තටම කිව්වොත් එහෙම ආදාශයක් ඒක හරියටම කිව්ව හින්දා තමයි රහ අපිට ඇවිල්ලා තියෙන්නේ ජය වේවා දිගටම හොමයන් අපි මේ ආදරණීය තාත්තලා අම්මලගේ ප්‍රතිඵල අරගෙන ඉන්නම් තීරණාත්මක ප්‍රතිඵලයක් ඔබට තේරෙනවා ඇති අද දවස තුල මේ තීරණාත්මක ප්‍රතිඵලයේ කොයි විදියටද ලියවිලා තියෙන්නේ කියලා අපි ගේනවා මේ විරාමෙන් අනතුරු ඔහොමම ඉන්න මේ සම්පත් සංහිඳ දරණ 60 plus season 5 තීරණාත්මක දවසක තීරණාත්මක ප්‍රතිඵලය ඇතිව ඉන්නේ අතේ කිව්වර තියෙන්නේ හිතේ ප්‍රතිඵලය හරි බලමු අද දවසේ මේ සුපිරි 20 දෙනාගේ වටේන් ඊළඟ වටේ වෙන සුපිරි 16 දෙනාගේ වටේ නියෝජනය කරන්න මුලින්ම අවස්ථාව ලබා ගන්න කවුරුත් කියලා විශේෂයෙන් මතක් කරන්නට ඕනේ අද දවස විශේෂ දවසක් අද ප්‍රථම ස්ථාන දෙකක් ඉන්නවා ඒ කියන්නේ සම ලකුණු අරගෙන එක පාර ඉදිරියට යන දෙන්නෙක් ඉන්නේ ඒ දෙන්න අතුරෙන් මුලින්ම කවුද කියලා අපි දැන් බලමු. පద్මා රංජනී අපේ ආදරණීය අම්මයි. අද වැඩියෙන්ම ලකුණු අරගෙන මුලින්ම ඉදිරියට යන්නේ. ප්‍රථම ස්ථානයක් තියෙනවා. පద్මා අම්මගේ ලකුණු ගානටම ලකුණු අරගෙන කවුරුන්ද සුපිරි 16 දෙනාගේ වටේ නියෝජනය කරන ඒ වාසනාවන්ත තාත්තා. ධනවර්ධන ගාල්ලගේ අපේ ආදරණීය තාත්තයි වාසනාවන්ත වන්නේ ජය වේවා. සරතස නිවා දිවි කතරේ පාර දෙන්නෙක් ඉස්සරහට ගියා. ඊළඟට කවුරුන්ද සුපිරි 16 දෙනාගේ වටේ නියෝජනය කරන්න වාසනාවන්තවත්. අපි බලමු. මේ ජයරත්න තාත්තා ජයවා තාත්තේ එල්වි ජයරත්න මහත්මයා තමයි වාසනාවන්ත වන්නේ. ආදරේ මම කියාලා දෙන්න කසක තිබෙන තල් කුඩ ගැස්ම වැඩි සුපිරි 16 දෙනාගේ බලාපොරොත්තුව සිහිනේ කවුරුන්ද ආදරණීය තාත්තලා දෙදෙනාගේ ඊළඟට ලබා ගන්නේ නැත්නම් ඒ වාසනාව හිමි කරගන්නේ කවුරු जगत जय सूर्य पे आदरणीय ताताई वासनावंत वन्नी जय वताते बैला देसी अरंगाव वरल्ला बेंजो नबन मंडलिन तोंगरम सॉफ्ट बैट केनल्ला बेंजो इलाक मायरोति सब आदरणीय ताते बलमुद प्रतिपाले बलंत प्रतिपाले कोहमद के ताततगे සනාවන්තයි සුපිරි 16 දෙනාගේ වටේ නියෝජනය කරන්න ඉලක් මෛරතිස් අපේ තාත්තේ ඔබත් වාසනාවන්ත වෙනවා ජයෙන් ජය වේවා සුභවතුම් මල්කේ කුලි කොමලි මනාලි මල්කොමුවේ තනි වෙලා මල්කේ කිසිසේත්ම කපා හරින්න බැරි දක්ෂතා යනුව තමයි අද දවසේ ආදරණීය දෙමව්පියන් 5 දෙනාම ඉදිරියට යන්නේ සුපිරි 16 දෙනාගේ වටේ නියෝජනය කරන්න වාසනාව උදා කරගත්තේ. ඉතින් සුපුරුදු පරිදි අද දවසේත් අපේ ගෞරවනීය විනිසුරු මඩුල්ලට නිශ්චය දායකත්වය වෙනුවෙන් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම රොකී ප්‍රමුඛ අස්සනි වාද්‍ය බෘන්දය අමතක කරන්නම බෑ. අසම සම වාදනයක් ගෙනල්ලා අදත් අපේ ආදරණීය දෙමව්පියන්ට සංගීත දායකත්වය ලබා දුන්නා. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ සම්පත් සංගීත සේව
ජේෂ්ඨ පුරවැසියෝ ඔබ වෙනුවෙන් අසම සම ප්‍රතිලාභ ලබා දෙන ලංකා දින අංක 1 ජේෂ්ඨ ඉතුරුම් ගිනුම තමයි සම්පත් සංගීත සේව. මේ මතක් කිරීමත් එක්ක තවත් මේ වගේ ආදරණීය අම්මලා තාත්තලා එක්ක මේ තවත් දවසක ඔබ මුණ ගැහෙන්න සූදානම්. එතෙක් ඔබට සුබදායි සතියන්තයක් ප්‍රාර්ථනා කරනවා. මේ ශ්‍රී ලාංකේය දෙටු පරපුර වෙනුවෙන් නිර්මාණය වූ එකම හා ප්‍රථම රියැලිටි උත්තමාචාරය සම්පත් සංගීත දරණ 60+ සීසන් 5.